වරද්දක් නෑ. 17,000 15,000ට වඩා ගාණක් දාන්න. එහෙනම් අපි අවසන් අයිතිය 15,000ට මන්ත්‍රීතුමාට පවරනවා, පවරනවා, පවරනවා. එහෙනම් අහනවා අවසන් වචන තුන දෝනි, පුරුදු පරිදිම අහන්නකෝ. එහෙනම් අහනවා එනවද? එනවද? අවසානයට අහනවා හලුමාමේ එනවද? බැංකුවක් තිස් බැංකුවේ අර මොකද්ද ඒවට කියන්නේ පොකට් මනි ඉවර. පොකට් මනි ඉවර වෙලා බැංකුවේ ලොකර් ලොක්ද? ලොකර් ලොක් වෙලා තියෙන්නේ. එහෙනම් සල්ලි ගන්න බැරිලු මගේ දෙයියෝ. එහෙනම් කළු මාමත් නෑ, කවුරුත් නෑ. 15,000ක් දෙන්න කවුරුත් නෑ. එහෙනම් අවසන් තීන්දුව තීරණය කරනවා දෝනි. අපි මන්ත්‍රීතුමාට එනවද? නෑනේ. අතින් සංඥාව දෙන්න ඕනේ එනවා. දෙන්න. එන්නේ නෑ. එහෙනම් 3 2 මැරෙයි අඩේ. ඒ දෝ ඒ පපුව ගැහෙනකොට මොන රාමා සීතා මතක් වෙනව කිව්වනේ කතාව මොකද්ද ඒක දෝනි? පපුව ගැහෙනකොට රාමා මතුවේවිද සීතා ඈ කල්ලු මාමට අද මතුවේ හිංසරේ ඒවා කළු මාමට මතක් වෙන්නේ එව්වා. ඉතින් හීන් දාඩියක් දානකොට මාම එහෙනම් තීන්දුව කරන්නම් මම රත්තරනේ. කරන්න දෙයක් නෑ. අඩුවක් වැඩියක් නෑ. එහෙනම් මන්ත්‍රීතුමා එන්න රුපියල් 1,17,650ට තීන්දුයි. තුන් ඈ අවසන් වචන අකුරු තුන. ඈ ඈ ඈ ඈ ඈ ඈ ඈ කුමාර නැගිටිනවා දෙයියෝ අම්මා ආ ඈ ව ර රා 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 ඊ. එහෙනම් එන්න මන්ත්‍රීතුමා ඔන්න දුන්නා ඔයාට.